Hi everyone. අදත් මම ඕගොල්ලන්ට ඉංග්‍රීසි කතා කරනකොට ඊටාම වැදගත් වන ෆ්‍රේස් එකක් අරගෙන ආවේ. මොන එහෙකටද ඔයා මාව තනි කළේ? මොන එහෙකටද ඔයා මෙහි ආවේ? මොන එහෙකටද ඔයා එහි ගියේ? මෙන්න මෙවැනි අදහස් ප්‍රකාශ කිරීමේදී ඊටාම වැදගත් වන ෆ්‍රේස් එකක් සම්බන්ධවයි අද දවසේ සාකච්ඡා කරන්නේ. මොන එහෙකටද? Why on earth? Why on earth? මේක idiomatic expression එකක්. Why on earth is used to add emphasis to why when beginning a question. මේක native speakers ලා විසින් බහුලව පාවිච්චි කරන ක්‍රමයක්. Why on earth? Why on earth? අපි මේක පාවිච්චි කරන්නේ ප්‍රශ්නයකට මුලින්. For an example, why on earth did you come here? මොන එහෙකටද ඔයා මෙහෙ ආවේ? Why on earth did you come here? මොන එහෙකටද ඔයා මෙහෙ ආවේ? Why on earth did you come here? මොන එහෙකටද ඔයා මෙහෙ ආවේ? Why on earth did you come here? එහෙනම් දැන් ඔයාට වැඩේ තේරෙනවා. Why on earth? අපි දැන් මේ on earth කියන කොටස ඉවත් කළොත් why did you come here? Why did you come here? ඇයි ඔයා මෙහි ආවේ? අන්න ඒක අවධාරණය කිරීම පිණිස මෙන්න මේ ආකාරයෙන් කියනවා අපි. Why on earth did you come here? මොන හේකටද ඔයා මෙහි ආවේ? Why on earth did you go there alone? Why on earth did you go there alone? මොන හේකටද ඔයා එහි තනියම ගියේ? Why on earth did you go there alone? Why on earth did you go there alone? Why on earth did you come to see me? Why on earth did you come to see me? මොන හේකටද ඔයා මාව බලන්න ආවේ? Why on earth did you come to see me? Why on earth did you come to meet me? මොන හේකටද ඔයා මාව මුණ ගැහෙන්න ආවේ? Why on earth did you come to meet me? මොන හේකටද ඔයා මාව මුණ ගැහෙන්න ආවේ? Why on earth did you come to meet me? Why on earth did you call me? මොන හේකටද ඔයා මට අඬ ගැහුවේ? කතා කළේ? Why on earth did you call me? මොන හේකටද ඔයා මට අඬ ගැහුවේ? මොන හේකටද ඔයා මට කතා කළේ? මේ දෙයාර්ථයම ගෙන දෙනවා. ඒ වගේම දුරකථනයෙන් අමතරවට කියන්නේ call, ටෙලිෆෝන් කෝල් කියලාම කියන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙමනම් කෙනෙක් අඬ ගහනවා දුරකථනයෙන් අමතරව ඒ දෙක සඳහාම අපි කෝල් භාවිත කරන්න පුළුවන්. Why on earth did you call me? මොන හේකටද ඔයා මට කෝල් කළේ? මොන හේකටද ඔයා මට කතා කළේ? මොන හේකටද ඔයා මට අඬ ගැහුවේ? මේ සියලු මාර්ථයන් මේකේ සැඟවිලා තියෙනවා. Why on earth did you call me? Why on earth are you going there now? මොන හේකටද දැන් ඔයා එහි යන්නේ? Why on earth are you going there now? මොන හේකටද ඔයා දැන් එහි යන්නේ? Why on earth are you going out now? මොන හේකටද දැන් ඔයා එළියට යන්නේ? Why on earth are you going out now? මොන හේකටද දැන් ඔයා එළියට යන්නේ? Why on earth are you going out now? මොන හේකටද ඔයා මන් දිහා බලාගෙන ඉන්නේ? එතකොට අපි එවැනි ප්‍රකාශනයක් කොහොමද කියන්නේ? Why on earth are you looking at me? මොන හේකටද ඔයා මන් දිහා බලාගෙන ඉන්නේ? Why on earth are you looking at me? මොන හේකටද ඔයා පාර දිහා බලාගෙන ඉන්නේ? Why on earth are you looking at the road? Why on earth are you looking at the road? මොන හේකටද ඔයා පාර දිහා බලාගෙන ඉන්නේ? Why on earth are you waiting here? Why on earth are you waiting here? මොන හේකටද ඔයා මෙතෙන්න වෙලා ඉන්නේ? Why on earth are you cooking at this time? Why on earth are you cooking at this time? මොන හේකටද ඔයා මේ වෙලාවෙ උයන්නේ? Why on earth are you leaving so early? මොන හේකටද ඔයා ඔච්චර වේලාසනින් පිටත් වෙන්නේ?
Why on earth are you leaving so early? මොන හේකටද ඔයා ඔච්චර වේලාසනින් පිටත් වෙන්නේ? මොන හේකටද ඔයා ඔච්චර කලින් පිටත් වෙන්නේ? අන්න ඒකයි මේකෙන් කියවෙන්නේ. Why on earth are you leaving just now? මොන හේකටද ඔයා දැම්ම යන්නේ? දැම්ම පිටත් වෙන්නේ. Why on earth are you leaving just now? මොන හේකටද ඔයා මේක මිලදී ගත්තේ? මොන හේකටද ඔයා මේක ගත්තේ? සල්ලි දීලා ගන්නවනේ බයි කියන්නේ. මොන හේකටද ඔයා සල්ලි දීලා ගත්තේ මේක? Why on earth did you buy this? Why on earth does she come here? මොන හේකටද එයා මෙහෙ එන්නේ? ඇය මෙහෙ එන්නේ මොන හේකටද? Why on earth does she come here? Why on earth do you talk with him? Why on earth do you talk with her? මොන හේකටද ඔයා ඇයත් එක්ක කතා කරන්නේ? එහෙම නැත්නම් ඔහුත් එක්ක කතා කරන්නේ? මොන හේකටද ඔයා එයත් එක්ක කතා කරන්නේ? Why on earth do you talk with her? Why on earth do you talk with him? මොන හේකටද ඔයා එයත් එක්ක කතා කරන්නේ? Why on earth didn't you get the vaccine? මොන හේකටද ඔයා එන්නත ගත්තේ නැත්තේ? Why on earth didn't you get the jab? Jab means a medical injection. A medical injection. It's similar to the meaning of the vaccine. එහෙනම් vaccine එකට සමාන පදයක් සේ භාවිතා කරන්න පුළුවන් jab කියන වචනය. Why on earth didn't you get the vaccine? Why on earth didn't you get the jab? මේ වචනේ මේ දවස්වල ගොඩක් ප්‍රසිද්ධ වචනයක්. මොන හේකටද ඔයා එන්නත ගත්තේ නැත්තේ? Why on earth didn't you get the jab? Why on earth didn't you get the vaccine? Why on earth didn't you get the jab? Why on earth are you working so hard? මොන හේකටද ඔයා ඔච්චර මහන්සි වෙලා වැඩ කරන්නේ? මොන හේකටද ඔයා ඔච්චර මහන්සි වෙන්නේ? මේ සියල්ල කියද්දී අපි කියන්නේ කොහොමද? Why on earth are you working so hard? අපි ඇඳුම් වලට එහෙම ගොඩක් වීදම් කරනකොට වැඩිහිටියෝ මෙහෙම කියනවා. මොන හේකටද ඔයා ඇඳුම් වලට ඔච්චර වීදම් කරන්නේ? Why on earth do you spend so much money on clothes? Spend වීදම් කරනවා. එහෙනම් යම් දෙයක් මත වීදම් කරනකොට අපි කියන්නේ on කියලා. Why on earth do you spend so much money? ඔච්චර මුදලා ඇයි ඔයා වීදම් කරන්නේ? On clothes ඇඳුම් මත. Why on earth do you spend so much money on clothes? මොන හේකටද ඔයා ඔය ඇඳුම් වලට ඔච්චර වීදම් කරන්නේ? Why on earth do you spend so much money on clothes? Why on earth did you cheat me? මොන හේකටද ඔයා මාව රැවට්ටුවේ? Why on earth did you cheat me? මොන හේකටද ඔයා මාව රැවට්ටුවේ? දැන් එහෙනම් මෙන්න මේක thumbnail එකේ තිබුණා. ඔයා ඒක කොහොමද කියන්නේ? මොන හේකටද ඔයා මාව තනි කළේ? අන්නේ ෆ්‍රේස් එක කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ මෙන්න මේ විදිහටයි. Why on earth did you leave me in the lurch? Why on earth did you leave me in the lurch? Leave someone in the lurch. Leave someone in the lurch. මේකේ තේරුම කෙනෙක්ව තනි කරලා දානවා. අතහැරලා දානවා. තනි කරලා දානවා. Why on earth did you leave me in the lurch? මොන හේකටද ඔයා මාව තනි කළේ? කෙනෙක්ව මගහැරලා අතහැරලා දානවට කියනවා අපි leave in the lurch කියලා. එහෙමනම් කෙනෙක් කොහොමද මෙහෙම කියන්නේ? මොන හේකටද ඔයා මාව තනි කළේ? Why on earth did you leave me in the lurch? එහෙමනම් ඕගොල්ලන්ට අද දවසේ ඉගෙන ගත්ත මේ ලස්සන ෆ්‍රේස් එක ඔයාගේ එදිනෙදා කතා බහ ලස්සන කරගන්නට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ව්‍යාකරණ සමග ඉංග්‍රීසි කතා කිරීමත් පුහුණු වෙන්න ඔබට අවශ්‍ය නම් ඔබට තනි පුජ්‍යල පන්තියක් හෝ කුඩා කණ්ඩායම් පන්තියකට එකතු වෙන්න පුළුවන්. ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් පමණක් පහත සඳහන් දුරකථන අංකයට WhatsApp message එකක් යොමු කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝව ප්‍රයෝජනවත් වුණා නම් like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙමෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා.